ඕගනික් නිසා කෙමිස්ට්‍රි සිලබස් එකම එපා වෙලාද? වෙන එකම පරිවර්තනයක්වත් හරියට කරන්න බැරිද? නීරස වූ ඕගනික් කෙමිස්ට්‍රි රසවත් ඉගෙන ගන්න දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඕගනික් කෙමිස්ට්‍රි A-level app එක. කාබනික රසායනයේ සියලු තියරි කොටස් වලට අදාළ කෙටි සටහන්, පරිවර්තන අමාරු අයට ප්‍රතික්‍රියා සහ දිනපතා ලැබෙන පරිවර්තන සහ පිළිතුරු, වෙන් කරන ලද පසුගිය විභාග MCQ, එසේ ප්‍රශ්න, තමන්ගේ ගැටලු යොමු කිරීමට වෙනම ෆෝරමයක් සමග ඕගනික් කෙමිස්ට්‍රි රසවත්ව ඉගෙන ගන්න දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඕගනික් කෙමිස්ට්‍රි A-level app එක. ඩවුන්ලෝඩ් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ලබා ගන්න. ඩයලොග් හෝ හච් දුරකථන අංකයක් ලබා දී රෙජිස්ටර් විය හැකිය. බලන්න නයිට්‍රජනීය භස්ම ස්ථීර වශයෙන්ම මොන පරමාණුව දරනවාද? නයිට්‍රජන් දරනවා. මේ වගේ ව්‍යුහ නිකන් අඩු ගානේ පොතේවත් අපි අඳින්න ඕනේ නැහැ, තේරුමක් නැහැ. හැබැයි නයිට්‍රජනීය භස්ම අර කිව්වනේ වර්ග කීයක් තියෙනවා කියලාද? 5යි. මොනවද? ඇඩෙනින්, ගුවැනින්, සයිටෝසින්, තයමින්, තයිමින් නේ, යුරැසිල්. එතන මේ වර්ග 5 බෙදෙනවා පුතා තව කොටස් දෙකකට. මේ වර්ග 5 කොටස් දෙකකට බෙදෙනවා. ඒ මොනවද? ඒවත් අදට අහනවා. එක කොටසකට අපි කියනවා පියුරින්. පියුරින කියලාත් කියනවා පොදුවේ. අනිත් එක පිරිමිඩීන්. කොහොමද කියන්නේ දෙක? පියුරින්, පියුරින් කියන එක ඇතුලේ තියෙනවා නේද පොඩි ගැහණු ගතියක්. හරි? ඊළඟට පිරිමිඩීන්. ඊළඟ කල්පනා කරන්නේ ගොඩක් කල්පනා කරන්නේ. හරි? කල්පනා කරන්නේ. එතකොට පුතා මෙහෙමයි. ඔය දෙක වෙනස් වෙන හේතු අහනවා. ගොඩ තියෙනවා. නමුත් දැන් අර නයිට්‍රජනීය භස්ම ගැන හිතලා ගත්තොත් පියුරින් වල තියෙනවා චක්‍රීය කාබන් වලලු කීයක් තියෙන්න ඕනද? දෙකක්. හොඳ අවබෝධයක් තියෙනවා හොඳ අවබෝධයක් තියෙනවා මම අම්මනේ. අපිට බොහොම සතුටුයි. හොඳට නම විශ්ලේෂණය කරලා තියෙනවා. හරි. පියුරින් වල තියෙනවා චක්‍රීය කාබන් වලලු දෙකක්. දැන් ඒ පුතාගේ හිත ඇතුලෙන් කෑ ගහනවා වෙන්න පුළුවන්. හැඩය ඕක නෙමෙයි නේද? පිරිමිඩීන් වල චක්‍රීය කාබන් වල කීයක් තියෙන්න ඕනද? කීයක් තියෙන්න ඕන? 3යි. නෑ. එකයි තියෙන්නේ. හොඳයි. මතක තියාගන්න මෙහෙම එච්චරයි. කී වතාවක් ඕක විභාගයට අහුවද? චක්‍රීය කාබන් වල දෙකක් දරන නයිට්‍රජනීය භස්ම වර්ගයේ වන්නේ මොකක්ද ඉතින්? පියුරින්. දැන් අපේ උන්ට ජීවිතේ නමත කියනවාද? නෑ මොන? දහලවත් අමතක කරන්න බෑ ඒක. පියුරින්ලා මෙතන වර්ග දෙකයි පුතා. මෙන්න මේ දෙන්න. කවුද පියුරින්ලා දෙගොල්ල? ඇඩෙනින් සහ ගුවැනින්. පිරිමිඩීන්ලා තමයි ඉතිරි ටික. කවුද කියන්නේ බලන්න? සයිටෝසින්, තයිමින් සහ යුරැසිල්.